අද මම මේ වීඩියෝ එකෙන් අරගෙන ආයේ WhatsApp ආරක්ෂාව ගැන හිතන අයට ගොඩක් වැදගත් වෙන WhatsApp තුලින් ලබා දුන්නු ප්‍රයිවසි අප්ඩේට් එකක් පිළිබඳවයි. ඔයා දන්නවා ඇති අපි මේ විදිහට ඔන්ලයින් ඉඳලා ඔෆ්ලයින් ගියාම අපි ඔන්ලයින් ඉඳලා ඔෆ්ලයින් ගිය අවසාන වෙලාව මේ විදිහට අපේ WhatsApp ප්‍රොෆයිල් එකේ සේව් වෙනවා. ඉතින් ඒකෙන් පුළුවන් අපේ WhatsApp ලිස්ට් එකේ ඉන්න ඕන කෙනෙකුට අපි ඔන්ලයින් ඉඳලා ඔෆ්ලයින් ගිය අවසාන වෙලාව බලා ගන්න. ඒ වගේම අපේ WhatsApp ලිස්ට් එකේ ඉන්න යාළුවෝ නොවන ඕනෑම කෙනෙකුට අපි දාලා තියෙන WhatsApp ප්‍රොෆයිල් ෆොටෝ එක බලන්න පුළුවන්. නමුත් අපිට මේ වෙනකොට අපේ WhatsApp ලාට් සීන් එක සහ ප්‍රොෆයිල් ෆොටෝ එක අපි අකමැති අයට විතරක් පේන්නේ නැති විදියට හංගන්න පුළුවන් ඔප්ෂන් එකක් WhatsApp තුලින් ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ ඔයක WhatsApp ලිස්ට් එකේ ඔයා අකමැති කෙනෙක් ඉන්නවා නම් ඔයාට කරදර කරන විශ්වාස නැති කෙනෙක් ඉන්නවා නම් අන්න ඒ අයට විතරක් වාගේ WhatsApp ප්‍රොෆයිල් ෆොටෝ එක සහ ලාට් සීන් එක පේන්නේ නැති විදියට හංගන්න පුළුවන්. හරි දැන් අපි බලමු මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයා තාමත් අපේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් පහළ තියෙන subscribe button එක පාරක් click කරලා bell icon එක all දාගත්තොත් අපි අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. ඉතින් මේ feature එක ඔයාගේ WhatsApp app එකට ගන්න නම් ඔයාගේ WhatsApp app එක ඔයා පළවෙනිටම හරියට update කරගෙන ඉන්න ඕනේ. ඔයා පළවෙනිටම Play Store එකට ඇවිල්ලා search කරගන්න WhatsApp කියලා. ඊට පස්සේ මේ විදිහට WhatsApp app එකට ඇවිල්ලා මේ update කියන option එක දීලා WhatsApp app එක update කරගන්න ඕනේ. update එක මේ විදිහට අවසන් වුණාට පස්සේ ඔයා මේ විදිහට WhatsApp app එක open කරගන්න ඕනේ. ඊළඟට ඔයා කරන්න ඕනේ මෙතන මේ තියෙන 3 dot එක touch කරලා ඊළඟට මේ settings කියන option එකට ඇවිල්ලා මෙතන මේ තියෙන account කියන option එකට යන්න ඕනේ. ඊළඟට ඔයා මෙතනින් මේ privacy කියන option එකට යන්න ඕනේ. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන ඔයාගේ WhatsApp ලාට් scene එක ඔයා අකමැති අයට විතරක් පේන්නේ නැති විදිහට හංගන්න ඕනේ නම් මෙන්න මෙතන මේ තියෙන ලාට් scene කියන option එකට මේ විදිහට යන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ options කීපයක් ලැබෙනවා. අපිට මෙතන ඉස්සර බලා ගන්න පුළුවන් උනේ මෙන්න මේ everyone කියන option එකයි my contacts කියන option එකයි nobody කියන option එකයි විතරයි. ඉතින් ඔයා දන්නවා ඇති මේ nobody කියන option එක දුන්නොත් අපේ ලාට් scene එක කාටවත්ම පේන්නේ නැහැ. ඒ වගේම මේ my contact කියන option එක දුන්නොත් අපේ ලාට් scene එක පෙන්වන්නේ අපි save කරලා තියෙන numbers වලට පමණයි. ඒ වගේම මේ everyone කියන option එක දුන්නොත් අපේ ලාට් scene එක හැමෝටම පෙනෙනවා. ඉතින් මේ විදිහට අපිට මේ විදිහට තවත් අලුත් option එකක් ලබා දීලා තියෙනවා my contact accept කියලා. ඉතින් ඔයා මේ විදිහට මේ option එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ඔයාගේ WhatsApp list එකේ ඉන්න හැමෝම මෙතනින් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් දැන් ඔයාලට කරන්න තියෙන ඔයාගේ WhatsApp ලාට් scene එක පේන්නේ නැති විදිහට හදා ගන්න ඕනේ. අයව මෙන්නම මෙතනින් select කරගන්න එක විතරයි. ඔයාලට කීප දෙනෙක් වුණත් තෝරගන්න පුළුවන්. තෝරගත්තට පස්සේ මෙන්න මෙතන මේ තියෙන right icon එක click කරන්න ඕනේ. ඉතින් මේ විදිහට select කරගන්න අයට කිසිම වෙලාවක අපේ ලාට් scene එක පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ ඔයා online ඉඳලා offline ගිය අවසාන වෙලාව ඒ අයට ආයේ කවදාවත්ම බලන්න බෑ. ඒ වගේම මේ option එක මේ විදිහටම අපේ WhatsApp profile photo එකටත් ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් මේ විදිහට back වෙලා ඊට පස්සේ මෙතන මේ තියෙන profile photo කියන option එකට මේ විදිහට යන්න ඕනේ. ඊට පස්සේ මෙතනිමුත් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙයි අර my contact accept කියන option එක මේ විදිහට ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මේ option එකට මේ විදිහට ඇවිල්ලා ඔයාගේ WhatsApp DP profile එක පේන්න ඕනේ නැති අයව select කරගෙන මෙන්න මෙතන මේ තියෙන right icon එක දෙන එක විතරයි. ඉතින් මේ විදිහට තෝරගන්න අයට කිසිම වෙලාවක අපේ profile photo එක බලන්න බෑ. ඒ වගේම විශේෂම දේ තමයි අපි මේ විදිහට settings හැදුවා කියලා යාලට දැනගන්නත් බෑ. ඒ වගේම මේ feature එක මේ විදිහටම අපේ about option එකට ලබා දීලා තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට පුළුවන් ඔයාගේ about option එකකට මේ විදිහට ඇවිල්ලා ඔයා type කරලා තියෙන about එක බලනකොට අකමැති අය මේ විදිහට වෙනම select කරගන්න. මේ විදිහට ලාට් scene සහ profile photo about select කරගන්න අයට ඔයාගේ account එක හරියට delete කරපු account එකක් වගේ තමයි පෙන්නන්නේ. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ profile photo එක සහ ඔයාගේ ලාට් scene එක ඔයා අකමැති අයට විතරක් පේන්නේ නැති විදිහට හදාගන්න. ඉතින් වීඩියෝ ගැන මොකද හිතන්නේ? ඔයාගේ අදහස් සහ ප්‍රශ්න අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක පාරක් click කරලා bell icon එක all දාගත්තොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් මාර්ගයෙන් දැනගන්න පුළුවන්. මේ වගේ වීඩියෝ මගේ YouTube channel එකේ මම ගොඩක් කරලා තිනවා. channel එකට ආවොත් ඔයාලට ඒවත් බලන්න පුළුවන්. වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් මේ ගැන නොදන්න අයටත් බලන්න ඔයාගේ social media වල WhatsApp Facebook වල share කරන්න. එහෙමනම් මම වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. වීඩියෝ එකත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි.